අම්මා කොච්චර ලිප ගාව තැඹුණාද කියලා මතක් වේවි. ගේට්ටු ගාව ඉඳගෙන බුදු සරණයි දෙවි පිහිටයි කියපු අම්මව හැමදාම දකින්න හම්බ වෙන්නේ නෑ පුතේ. බඩගිනි වෙන්න කලින් බඩගිනිද කියලා අහපු අම්මව හැමදාම දකින්න හම්බ වෙන්නේ. අම්මත් දවසක මේ ජීවිතේ දාලා යනවා. අනේ එදාට කොච්චර කෑ ගහලා කිව්වත් පුතේ වැඩක් නැති වේවි. වැඩක් නැති වේවි. මොකද අද ප්‍රධාන උළුවස්සෙන් රැජිනක් වගේ ගෙදරට එන අම්මා දවසක හතර දෙනෙක්ගේ කර උඩින් ගෙදර සාලේ මැදින් තියෙන දවසට පුතේ කොච්චර කඳුළු වැටුණත් අම්මට පේන්නේ නෑ. හැබැයි අද ඔය වැටෙන්නේ කඳුළු නෙවෙයි පුතේ. ඔය වැටෙන්නේ අද මිනිකැට. අද වැටෙන්නේ මිනිකැට ඔය උරේ හිසේ තියෙන ඔය හීනවලට. පුතේ මං අද පියාපත් දෙන දවස කරගන්න. ඒ පියාපත් ටික කිසිම නරක යාළුවෙකුට කපන්න බැරි වෙන්න. මොකද අවුරුදු 16ක් ඕ ලෙවල් ලියන දරුවෝ අහගන්න අවුරුදු 16ක් වෙනකන් වචන තුනක් අහන්න බලාගෙන පුතේ අම්මා අච්චර නිදි මරන්නේ මම නැගිටින්න කලින් නැගිටින්නේ වචන තුනක් අහන්න බලාගෙන. මොකද්ද? අර ඕ ලෙවල් පාස් වෙලා මම පාස් අම්මේ කියන වචන තුන අහන්න බලාගෙන. අන්න එදාටත් මම පේල් අම්මේ කියලා කිව්වොත් පුතේ ඒ පුතාගෙන් වැඩක් නෑ. ඒ දුවගෙන් වැඩක් නෑ පුතේ. මොකද දැනෙන්න ඕනි ඔබ යන අඩි පාරේ අම්මා කොච්චර ඔබ වෙනුවෙන් දුක් විඳිනවද කියන එක ඔබට දැනෙන්න ඕනි. දැනෙන්න ඕනි ඔබට ඔය වැටෙන කඳුළු අස්සේ. මොකද අද ඔබ කොච්චර ඇඬුවත් මම මේ වචන ටික අද ඔබට කියනවමයි ඇයි ඒ? මොකද ඔබට කතා කරන්න කලින් තමයි අර බන්ධනාගාරය ඇතුලේ සිරකරුවන්ගේ වචන ටික කඳුළුත් එක්ක මම ඇහුවේ..